Hi Alone, Southern Piligano, Challarts YouTube channel lekata. Iting adama me wage lassana tanakata awilla inne. Ada karanna yana wedeeta podi dewal tika ikutu karaganna. Iting api e tika hoyaagena gihin balamu ada mokadda karana lassana wede kiyala. Aapu tana lassana hinda mama oyalata watapita podda pennanna hituwa. Mama මේ ස්ථාන පිළිබඳ වැඩි සඳහන් කිරීමක් කරන්න යන්නේ නැහැ. සබාව සෞන්දර්යය විඳින්න පුළුවන් මේ වගේ ලස්සන ස්ථාන ආරක්ෂා කරගන්න මේ මම ඔබ සැමට මතක් කර සිටිනවා. මතක තියාගන්න මගේ channel එක subscribe කරන්න, ඊට පැත්තේ තියෙන bell icon එක click කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. අපි එනං අවශ්‍ය දේවල් අරගෙන වැඩේට බහිමු. මම අද කරන්න හිතන් ඉන්නේ ස්ටෝන් ආට් එකක්. ඉතින් මම ඒකට සුදුසුම ගල් කීපයක් මේ වගේ මුලින්ම තෝරගෙන ඉන්නවා. මම මේ විදිහට තෝරගත්ත ස්ටෝන් දෙකක් අරන් ආවා. ඒක මුලින්ම වේලගෙන ඉන්න ඕනේ. මේ ස්ටෝන් දෙකෙන් එකක් තෝරගන්න ඕනේ. මේ ස්ටෝන් එක ටිකක් බරයි. එහෙනම් මම මේ පොඩි ස්ටෝන් එක තෝරගන්නවා. මේ ස්ටෝන් එකේ මේ නෙරුම මගේ ආට් එකේ වාසියක් විදිහට පාවිච්චි කරගන්න හිතුවා. ඉතින් මම මේ පොඩි ස්ටෝන් එක හිටවන්න ලේසි නිසා ඒක තෝරගන්නවා. Stone එක ටිකක් බර වැඩි නිසා මම මේක අයින් කර ගන්නවා. මුලින්ම මම සුපුරුදු mechanical pencil එක අරගෙන මේ වගේ sketch එකක් ඇඳගෙන ඉන්නවා. Mechanical pencil එකෙන් ඇඳ එක වැඩි පේන්නේ නැති නිසා මම පාට පැන්සලක් පාවිච්චි කරලා බලන්න හිතුවා. Hari sketch එක ඇඳගෙන ඉවරයි දැන් මම කලර් කරන්න ගන්නවා මම මේකට පාවිච්චි කරන්න ගත්තේ acrylic paint මගේ කලර් palette එකක් ගත්තා පොඩි pencil ටිකකුත් වතුර දාන්න පොඩි වාචනයක් ඒකට මම මුලින්ම වතුර ටිකක් දාගෙන ඉන්නවා Oh, sudu part acrylic එක පොඩ්ඩක් උතුරලා දීපන්. හරි මන් දැන් වැඩි පටන් ගන්නයි ලෑස්ති වෙන්නේ. කලර් කරගෙන යද්දි මට ආපු ගැටලුවක් තමයි කලින් පාට කරපු පාට පැන්සල් ඉරි පේන්න ගත්ත එක ඒක මකා ගන්න විසඳුමක් විදිහට මුලින්ම මේ වගේ වතුර ටිකක් ගාලා ඊට පස්සේ ඒක උඩ මකලා බැලුවා එතකොට මට ඒ ඉරි ටික ඉවත් කරගන්න පුළුවන් වුණා Thank you.
අද මම ආට් එකට තෝරගෙන තියෙන්නේ ශ්‍රී ලංකන් අවර් ග්ලාස් ට්‍රී ෆ්‍රොග් කියන ගෙම්බි විශේෂය. මේ ගෙම්බි විශේෂයට ඒ නම ලැබෙන්න හේතු වෙලා තියෙන්නේ පිටේ තියෙන වැලි ඔරලෝසුවක හැඩේ තියෙන සලකුණක් නිසා. ඉතින් අලංකාර ගෙම්බි විශේෂය. මම ඇඳපු රූපේ හෙවණ ළඳින්න පාවිච්චි කරනවා මේ වගේ චාකෝල් පෙන්සිල් එකක්. ඒකට හේතුව තමයි ඇක්‍රිලික් වලින් හෙවණැල්ල ඇඳොත් ඒක දිලිසෙන ගන්න නිසා චාකෝල් පෙන්සලෙන් පුළුවන් ෂයින් එකක් නැතුව ඒ කොටස අඳුරු කරගන්න. ඇඳපු ස්ටෝන් නාට් එකේ මේ අවසන් ප්‍රතිඵලය. ඉතින් අපි මේ තැනට වඩා ලස්සන තැනක මේක තියලා බලමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අලුත් කලාත්මක නිර්මාණයකින් හමු වෙමු. බාය යාළුවනේ. ඔබට සුබ දවසක්.